never stop moving. අන්තවාදී ත්‍රස්තවාදී ඉස්ලාම් කණ්ඩායමේ පල්ලි 400ක් ලියාපදිංචි කරලා තියෙනවා. කුමක් යටතේද? මුස්ලිම් අමාත්‍යාංශය. මුස්ලිම් අමාත්‍යාංශයේ බාර මුස්ලිම් අමාත්‍යවරයා ත්‍රස්තවාදියෙක් නෙවෙයිද? මුස්ලිම් ත්‍රස්තවාදයට අයත් පල්ලි දේවස්ථාන 400ක් රජයේ අනුමැතියෙන් කරගෙන යනවා. අවියාවුද ගබඩා කරමින් අවියාවුද නිර්මාණය කරමින්. එයින් පල්ලි 50ක් සංවිධානය වෙන්නේ ලියාපදිංචි වෙන්නේ මහනුවර නගරය තුල. මේ නගරය තුල බලන්න පල්ලි 50ක් සාමාන්‍ය පිළිගැනීමේ හැටියට මුස්ලිම් දේවස්ථානයක යාඥා කරන්න ඉඩ ලැබෙන්නේ භක්තිකයන් 40 දෙනෙක් ඉන්න ඕන. 40ක් ඉන්න ඕන. නමුත් වාර්තා වෙන තොරතුරු වල හැටියට මේ ත්‍රස්තවාදී සංවිධානයට සම්බන්ධ පල්ලි වල ඉන්නේ 10 දෙනයි. 12 දෙනයි. 8 දෙනයි ඉන්න ස්ථාන තියෙනවා. කොහොමද මේවා සංවිධාන ලියාපදිංචි කළේ? මුස්ලිම් අන්තවාදයේ පතුරවන්න, මුස්ලිම් ත්‍රස්තවාදයේ පතුරවන්න රාජ්‍ය අමාත්‍යාංශයක් උදව් කළා තියෙනව නේද? රාජ්‍ය නායකයා වගේ කියන්න ඕන, කැබිනට් මණ්ඩලයේ වගේ කියන්න ඕන, ඒ ඇමතිවරයාගෙන් වහාම ප්‍රශ්න කරන්න ඕන, අදාළ දඬුවම් එයාටන්ට දෙන්න ඕන. තරාතිරම නොබලා අපි කියන්නේ ත්‍රස්තවාදය වැළැක්වීම සඳහා පළමු වෙනි පියවර තැබිය යුත්තේ මුස්ලිම් ජනනායකයෝ, මුස්ලිම් පූජකවරු. අපට කැමති, අපි කැමති සහෝදරයන් හැටියට ළඟින් වැළඳගෙන අත්වැල් බැඳගෙන ඉන්න. නමුත් ඔබ කවුද කියන එක ඔප්පු කරන්න. ඒ නිසා අපේ හිතවත් අපි දැන් අන්තරාගමික සමුළුවක් සංවිධාන සාකච්ඡාවක් පැවැත්වුවා. අපට ඇත්ත වශයෙන්ම අපට කාටවක කියන්න බෑ ඔබ ත්‍රස්තවාදියා, ඔබ නෙවෙයි කියලා අපිට කියන්න බෑ. අපි කැමති දෑත් බැඳගෙන එක සහෝදරත්වයෙන් එකම පුටුවේ වාඩි වෙලා එකම වත් පිඟාන බෙදාගෙන කන්න අපි කැමති මුස්ලිම් ජනතාවත් එක්ක. නමුත් ඒ පරිසරය දැන් නැති වෙලා තියෙනවා. ඒක තමයි හැඬූ කඳුලෙන් අපි සීකරන දේ. ඒ පරිසරේ නැවත හදන්න මුස්ලිම් සොහොයුරනි, ඒ පරිසරේ නැවත අපට නිර්මාණය කරලා දෙන්න සොහොයුරනි. අපි මුස්ලිම් මධ්‍යස්ථ මතධාරීන්ගෙන් අපි කරුණාවෙන් ඉල්ලා හිටිනවා, ත්‍රස්තවාදීන් සැඟවුණු තැන් දන්නේ ඔබයි, ත්‍රස්තවාදයේ නිර්මාණයේ වෙන හැටි දන්නේ ඔබයි, එය දැන දැන සංගමා තැබීම ත්‍රස්තවාදයට රුකුලක්.